පුරුදු වෙන්න අනෙකාගේ දුක, අනෙකාගේ අපහසුතාවය, අනෙකාගේ වේදනාව, අනෙකාගේ කඳුල, අනෙකාගේ බඩගින්න, ඔය ටික අඳුර ගන්නකෝ. ඔව්වට කොහෙන්ද ආගමක්? ඔව්වට කොහෙන්ද ජාතියක්? අනෙකා අපහසුතාවයට පත්වෙන තැනදී උදව් කරන්න. අනෙකාගේ පීඩනය දැකලා කරුණාව දක්වන්න. ඔය පලිගන්න එහෙම යන්නේ නෑ. අපි දන්නවා ගෙවල් දොරවල් වල අපි කියපු මොකක් හරි එකක් අහන්නේ නැතුව කෙනෙකුට වරදිනවා. අපි දුක් වෙනවද සතුටු වෙනවද? මොකක් කියලාද සතුටු වෙන්නේ? ඔවුන් අපි කිව්ව ඇහුවේ නෑනේ, දැන් කරගත්තාවේ කියන්න නැද්ද? ඇයි එච්චර කුරිරු වෙන්නේ? ඕක අය තියාගන්න එපා. ඒක වරදිනවනේ මිනිස්සුන්ට. හෙට අපිට වරදින්න පුළුවන්. නිරන්තරයෙන් හිතන්න මේ ලෝකෙ හැම එකක්ම වෙනස් වෙනවා.